බණ්ඩාරගම සුන්දර උයන්වත්ත වැව හැඩ කරන්න සොබා දහමෙන් දීපු අපූර්ව තිළිණයක් ඔන්න අපිට දැන් එකතු වෙලා තියෙනවා මේ උයන්වත්ත වැවට. උයන්වත්ත වැව ලස්සන කරනවා හැඩ කරනවා වගේම සහෘදයිනි මේ භයානක පැත්තක් මේකේ තියෙනවා. ඉතින් මේ උයන්වත්ත වැවට බොහෝ පිරිසක් එනවා මෙහි සිරි නරඹන්න, කුඩා දරුවන් එනවා මෙහි කෙළිලොළෙහි යෙදෙන්න. ඉතින් නාන්න එනවා ඇතැම් පිරිස්. මේ කුමන හේතුවකට උයන්වත්ත වැව ආසන්නයට ආවත් මේ ගම් වතුර විවසනයත් එක්ක වතුරේ සැඩ පහරත් එක්ක ආපු මේ පිඩෙල්ල නැත්තම් මේ ඒරියා එක කොයිම මොහොතකවත් ඔබට පා තබන්නට සුදුසු තැනක් නොවෙයි. මෙහි කිසිම යට සවිවර ස්තරයක් නැහැ. මේ උඩ තියෙන ලේයර් එක විතරයි තියෙන්නේ. ඉතින් මෙහි පැමිණෙන ඔබ කොයිම මොහොතකවත් මේ ඉසව්වට ගමන් කරන්න එපා කියලා හර්බල් හවුස් අපි මතක් කරනවා.